හොඳයි සුබ දවසක් එන සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා Golden Talks IELTS Academy එකට. එහෙනම් අද දවසේ ඉතාමත් වැදගත් පොයින්ට් එකක් ගැන කතා කරනවා විශේෂයෙන්ම IELTS exam එකට එන writing paper එක සම්බන්ධයෙන්. එතන මේ දවස්වල ඔය IELTS exam එකට face කරන්න බලාගෙන ඉන්නවා නම් writing sessions නිතර නිතර කරනවා නම් මේ කාරණා ඉතාමත් වැදගත් වෙයි. අද දවසේ අපි කතා කරනවා මේ writing වල marking scheme එකේ තියෙන වැදගත් පොයින්ට් එකක් ගැන. ඒක ඔයාලා ඇත්තටම දන්නේ නැහැ. මම නැවත කියනවා ඔයාලා 99% මේ වීඩියෝ එක බලන කට්ටිය ඒක දන්නේ නැහැ. ඒ නිසා ලොකු අමාරුවකට වැටෙන්න පුළුවන්. ඔයාලා සමහරවිට ඔයාලා දැකලා ඇති සමහරවිට ඔයාලගේ ෆ්‍රෙන්ඩ්ස්ලා වෙන්න පුළුවන්, රිලේෂන්ස්ලා වෙන්න පුළුවන්. IELTS කරපු කට්ටිය කියනවා එක්සෑම් එක ඉවරෙච්ච ගමන් මම රයිටින් එක හොඳටම කරා කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා කිව්වට අවසාන රිසල්ට්ස් ඇවිල්ලා බලනකොට රයිටින් වලට සමානයෙන් තියෙන ලකුණු 4.5 නැත්නම් 5 point විතර. එයා කියන්නේ සාමාන්‍ය 7.5 8 වගේ තියෙන හැබැයි තියෙන්නේ 5 point වගේ. ඕවරෝල් රිසල්ට් එකත් අඩු වෙලා රට යන්නත් බැරි වෙන අවස්ථාවක්පත් වෙනවා. එතන ඔයාලා තේරුම් ගත්තද මොකද්ද මේකට හේතුව කියලා? නෑ. ඔයාලා හිතන්න පුළුවන් මෙහෙමනේ. එහෙනම් එයා මේ මාකින් ස්කීම් එකට අනුව ලියන්නේ නැති වෙද නෑ. සමහර අය මාකින් ස්කීම් එකට අනුව ලියනවා. හැබැයි ඔයාලට කියලා දීලා නැති නොදන්න පොයින්ට් එකක් ඔන්න දැනගන්න. ඉස්සරම කියන්නම්කො මෙහෙම. ඒ තමයි සාමාන්‍යයෙන් IELTS exam එකේ writing session එක ගත්තාම මේකට මාකින් ස්කීම් හම්බෙන්නේ මෙහෙමනේ. ටාස්ක් රෙස්පොන්ස් එකට 125යි, කොහෙරන්ස් ඇන්ඩ් කොහෙෂන් එකට 125යි, vocabulary and spellings වලට 125යි, grammatical range and grammatical accuracy කියන එකට 125යි. එතකොට මම උදාහරණයක් විදිහට ගන්නම් අපි කියමු මෙහෙම දෙයක්. දැන් ඔයා මේ එක්සෑම් එකේදී මම කිව්වා කාරණා හතරක් බලනවා. ඒ හැම එකකටම 125 ගානේ තමයි ලකුණු දෙන්නේ. එතකොට ඔය හැම කොටසකටම 9 point වලින් තමයි ලකුණු දෙන්නේ සාමාන්‍යයෙන්. අපි 100ට කියලා කිව්වට. එතකොට මතක තියාගන්න මෙහෙම දෙයක් වුණොත්. මේක තමයි ටෙක්නික්. ඒක හොඳට අල්ලගන්න. මේවා සාමාන්‍යයෙන් IELTS එක්සැමිනර්ලා දන්න නමුත් ගොඩක් වෙලාවට නොකියන කාරණයක්. ඒ තමයි ඔයා හිතන්න ඔයා දැන් ටාස්ක් රෙස්පොන්ස් එකට 7 point ගත්තා. ඊළඟ කොහෙරන්ස් ඇන්ඩ් කොහෙෂන්ස් එකට 6.5 ගත්තා. ඊළඟට අපි කිව්වොත් vocabulary එකට ඔයා සාමාන්‍යයෙන් ගත්තා 8 point. ඊළඟට grammatical range and accuracy එකට ඔයා ආයෙ 7.5 ගත්තා. බලන්න එකම හරියනවා කරකෙන්නේ 6.5 7 7.5 8 එකම හරියනවා කරකෙන්නේ එකම ළඟ තමයි නිකන් parallel තමයි ඔයාගේ result එක තියෙන්නේ. එතකොට මේ වගේ අවස්ථාවක ආවොත් මොකද වෙන්නේ? ඔය ලකුණු ටික එකතු කරලා 4ෙන් බෙදලා තමයි ඔයාලට ලකුණු දෙන්නේ. හරිද? 9න් කිටි කියලා අරගෙන 4ක් තියෙනවනේ 4ෙන් බෙදලා තමයි ලකුණු දෙන්නේ. හැබැයි 4ෙන් බෙදලා ලකුණු දෙනකොට මතක තියාගන්න දැන් උදාහරණයක් හිතන්න එනවා 7.35 කියලා හිතන්න. එතකොට ආසන්න අගයට වටිනකොට එක්ක 7 point දෙන්න නැත්නම් 7.5 දෙන්න එපා. නමුත් මැත්ස් කරන කට්ටිය දන්නවා වැඩියෙන් වැටෙවුවාම ළඟ 7.5 නේ. හැබැයි ගොඩක් වෙලාවට IELTS වලදී එහෙම වෙන්නේ නැහැ. එයාලා අඩු එකට තමයි දෙන්නේ 6 අපි නිකන් 7.35 වගේ තිබුණොත් 7 point තමයි හම්බ වෙන්නේ. ඔන්න එකත් ඔලේ තියාගන්න. හැබැයි තව එක්කෙනෙක් මේ පේපර් එකටම ආන්සර් කරනවා. එයාගේ මෙහෙමයි වෙන්නේ. එයාගේ අපි හිතමුකෝ ටාස්ක් රෙස්පොන්ස් එක 7 point. කොහෙරන්ස් ඇන්ඩ් කොහෙෂන් එක 6.5. ඊළඟට vocabulary එක 7.5. හැබැයි එයාගේ grammar mistakes ගොඩක් තියෙනවා. grammatical range එක මැද එයාට 4.5 තමයි හම්බ වෙන්නේ. බලන්න අර මුලින් කිව්ව කාරණා තුන එක ළඟ පැරලල් යනවා. හැබැයි අවසානයේ මේ grammar සම්බන්ධ කියක 4.5 ගොඩාක් අඩු වෙලා නේ මට්ටම. එතකොට මොකද වෙන්නේ? එතකොට ගොඩක් අය හිතන්න පුළුවන් සමහරට කියලා දෙන්නත් පුළුවන් ඔය ලකුණු හතර එකතු කරලා හතරෙන් බෙදලා දෙන්න කියලා. එහෙම වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. ඔයාගේ සාමාන්‍යයෙන් එක හා සමානව ගිහිල්ලා එක කොටසක් විතරක් ගොඩක් පල්ලෙන් ආවොත් ඔයාට IELTS exam එකේදී writing වලට overall ලකුණු හම්බ වෙන්නේ අර පහළම තියෙන 4.5 කියන එක. ලොකු ප්‍රශ්නයක් නේ. ඇත්තට මේක ලොකු ප්‍රශ්නයක් තමයි. මට වෙලාවට හිතෙනවා මේ IELTS බලන සමහර දේවල් සාධාරණ නෑ කියලා. නමුත් අපිට කරන්න දෙයක් නැහැ. ඒ නිසා හොඳට මතක තියාගන්න ඔයා writing කරනවා නම් ඔය මම කිව්ව කාරණා හතර පිළිබඳව හොඳ අවබෝධයක් තියාගෙන වැඩ කරන්න. ඒක ඉතාමත් වැදගත්. අනිවාර්යෙන් ඔයා ලියන writing ඔයාගේ ක්ලාස් යන ඒ අදාළ අදාළ සර් එහෙම නැත්නම් අපි කියන ඉන්ස්ට්‍රක්ටර් එයාට කියලා A to Z බලව ගන්න මාකින් ස්කීම් එකට අනුව. එහෙම නැත්නම් ඔයා හිතන්නේ නැති විදිහට unexpected විදිහට ඔයා එක්සෑම් එකේ රිසල්ට් අඩු වෙන්න පුළුවන්. ඉතින් අවසානට පොඩි දෙයක් මතක් කරන්නම්. ඒ තමයි ඔන්න ඔයාට අවශ්‍ය නම් අපේ
IELTS classes එක එකතු වෙන්න description එකේ ඔක්කොම විස්තර දාලා තියෙනවා. ඔයාලට join වෙන්න පුළුවන්. A to Z වෙන වෙනම students ලාගේ තනි තනි වශයෙන් අරගෙන අපි writing සියල්ල check කරනවා. ස්ටුඩන්ට්ස් 5x5 ඒ කියන්නේ 5 groups දාලා වගේ ස්පීකින් සෙෂන්ස් යන ඒ වගේ ඉන්ඩිවිජුවල් ෆුල් ඇටෙන්ෂන් එක අපි ක්ලාස් එකේදී ලබා දෙනවා. ඉතින් එහෙනම් ඔන්න ඔයාලට අවස්ථාව තියෙනවා join වෙන්න. අවසාන වශයෙන් ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යුතුයකමක් තියෙනවා. ඔයා වගේම ඔයාගේ friends, ඔයාගේ relation කැමැත්තෙන් ඇති රට යන්න IELTS කරන්න. ඉතින් එයාලට මේ වීඩියෝ එක share කරන්න. එයාලට කියන්නේ මේ වීඩියෝ එක බලලා අවශ්‍ය තොරතුරු අරගෙන තමුන්ගේ එක්සෑම් එක ගොඩ දාගන්න කියලා. ඉතින් ඊළඟම අවසාන කාරණා තමයි ඔයාට ඕනම වෙලාවක easy english with මලින්ද කියන YouTube channel එකට ගිහිල්ලා ඒකේ playlist එකට ගිහිල්ලා IELTS කියන කොටසට ගියොත් අපි දාන වීඩියෝ සියල්ලම නැවත නැවත බලන්න පුළුවන්. එහෙනම් have a great day.